ටයිම් එකක් කොහොමද චයිනීස් වලින් කියන්නේ කියලා තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ටයිම් එකක් කියන්න අපිට ඕනි වෙනවා පදයක්. ඒ තමයි දියෑන් කියන පදේ. ඔන්න මතක තියාගන්න දියෑන් කියන පදේ අපිට ටයිම් එකක් වෙලාවක් කියන්න ඕනිමයි. තවත් දෙයක් මතක තියාගන්න ඕනි. ඒ තමයි අපි දෙක කියලා කියද්දි 2, 2:10, 2:30, 2:40 දෙක කියන වෙලාවේ ලෙයන් කියන පදය තමයි භාවිතා කරන්නේ. ලෙයන් කියන පදේ. ඔන්න බලන්න මං වෙලාව කියනවා. 1 1点 2 2点 3 3点 4 4点 5 5点 6 6点 7 7点 8 8点 9 9点 10 10点 11 11 12 12点 දැන් වෙලාව කීයද? 现在几点 වෙලාව ගත්තට පස්සේ මේ විදියට විතරක් නෙමෙයි. 1:15, 1:15, 1:45 ඒ වගේ කියන විදිත් චීන භාෂාවේ තියෙනවා. අපි ඒ සම්බන්ධයෙන් වෙනත් වීඩියෝ එකකින් කතා කරමු.